සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ channel එකට. ඔන්න මම අද අරන් ආවා Kucoin එකෙන් දෙන giveaway එකක් සහ airdrop එකක් මම අරන් ආවිල්ලා තිනවා. මෙන්න මේ giveaway එක නම් දෙන්නේ අලුතෙන් මේක register වෙන කට්ටියට විතරයි කියලා තියෙන්නේ. නමුත් මේක try කරලා බලන්න. මමත් try එකක් දීලා බලනවා. හරිද? බලමු මේක හම්බෙයිද නැද්ද කියන්න දන්නේ නැහැ. නමුත් airdrop එකක් කරන්න airdrop එක නම් බොහෝ දුරට හම්බෙයි. Kucoin එක list වෙච්ච coin එකක් තමයි දෙන්නේ. හරිද? XCV කියන coin එක තමයි අපිට giveaway එකේ විදියට දෙන්නේ. මේ විදිහට chart එක බලා ගන්න පුළුවන්. මේකේ දැනට price එක යන්නේ USDT 0.294කට වගේ මේ වෙලාවේ Kucoin එකේ මේ coin එක යන්නේ. හරිද? එතකොට මේකේ මම ඔයාලා මේ Kucoin එකේ register වෙලා නැති කෙනෙක්ට නම් ඒකේ link එකත් මම දාලා තියන්නම්. description එකේ දාලා තියෙනවා link එකක්. ඒක ඔයාලා open කරලා ආවම Telegram එකේ මගේ channel එකට තමයි ඔයාලා එන්නේ. channel එකට ආවම මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඒකේ තියෙනවා exchange link කියලා. අන්න ඒකේ තියෙනවා Kucoin එකේ link එක. ඔයාලා ඒ Kucoin link එක open කරලා ඇවිල්ලා මේ විදිහට ඔයාලා web browser එකකින් open කරගන්න. ඊට පස්සේ මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන sign up කියන option එකේ තමයි ඔයාලා ඉන්නේ. මෙතන email, phone number කියලා තියෙනවා. ඔයාලා කැමති එකකින් මේක register වෙන්න පුළුවන්. email එක හරි email එකක් දෙන්න, password එකක් දෙන්න, phone number එකක් නම් phone number එකේ password එක දෙන්න. ඊට පස්සේ මෙතන automatic එක වැටලා තියෙනවා. ඊට පස්සේ sign up කියන එක දෙන්න. sign up කියන එක දුන්නාට පස්සේ අපිට අපේ email එකට code එකක් යනවා. ඒ verification code එක මෙතන ගෙනල්ලා දීලා ඒ විදිහට register වෙන්න තියෙනවා. ඊට පස්සේ email එක හරි phone number එක හරි දෙනවා නම් ඒක ඔටෝම verify වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙනවා download කියන එක. download කියන එක දීලා app එක download කරගන්න පුළුවන්. app එක download කරලා app එක open කරපුවාම මේ වගේ ඔටෝම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන Binance එක වගේම තමයි. ඊට පස්සේ මෙන්න මෙතන profile icon එක තියෙනවා. අන්න ඒක touch කරන්න. touch කරලා මෙතන login කියලා තියෙනවා. login වෙන්න. එතකොටත් ඔයාලා email එක හරි phone number එක හරි හරියට අතන්න දුන්න එකම දීලා මේකට log වෙන්න. log වුණාට පස්සේ මෙන්න මෙතන unverified කියලා තමයි වැටෙන්නේ. අන්න ඒක touch කරලා Binance එකේ register වෙන වගේම මේකේ KYC එක සම්පූර්ණ කරගන්න ලොකු විස්තරයක් කියන්න දෙයක් නැහැ. සාමාන්‍යයෙන් එතන ගිහම ඔයාලට තේරෙනවා කොහොමද verify කරගන්න ඕන කියලා. ගොඩක් දුරට ඔයාලා මේක register වෙලා ඉන්නේ. ඒකින්ද මම වැඩි විස්තරයක් මේක කියන්න යන්නේ නැහැ. හරිද? ඊට පස්සේ ඔයාලා ආයෙත් එන්න මේ විදිහට අර link එක open කරලා ආයෙත් එන්න මෙතන. නැත්නම් open කරපු තැනට හරියන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා open reward form link කියලා. අන්න ඒක touch කරන්න. ඒක touch කරලා අපිට පුළුවන් මෙයාලා දෙන giveaway එකට අපිට සහභාගී වෙලා අපිට දෙන reward එක අරගන්න. මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන Kucoin future bonus peak කියලා දෙනවා. මේකේ USDT 50000ක pool එකක් තමයි තියෙන්නේ. එතකොට ඒක තමයි අපිට shares විදියට මෙයාලා දෙන්නේ. මෙතන තව විස්තර ටිකක් බලා ගන්න පුළුවන්. මේ තියෙන USDT pool එක ඒ ටික තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතන තියෙනවා මේක නොවැම්බර් 3 වෙනිදා පටන් ගෙන තියෙන්නේ. ඊටකොට මේක නොවැම්බර් 10 වෙනිදා වෙනකම් මේක තියෙනවා. ඒකින්ද ඒ අතරතුර මේකට පුළුවන් තරමක් රෙජිස්ටර් වෙලා මේකේ බෝනස් එක ගන්න බලන්න ෆියුචර් ට්‍රේඩ් කරන්න තියෙන්නේ. එතකොට මෙන්න මෙතන තියෙනවා අපිට හම්බෙන USDT ප්‍රමාණය අවම වශයෙන් USDT 5යි 100ත් අතර ප්‍රමාණයක් තමයි හම්බෙන්නේ. කීයක් හම්බෙයිද දන්නේ නැහැ. එතකොට මේක හම්බුනේ නැති කට්ටියට පුළුවන් මේක රෙජිස්ටර් වෙලා ඉන්න 1000කට randomly තෝරලා airdrop එකක් දෙනවා කියලා තියෙනවා. හරිද? ඒ විදිහට මෙතන තව විස්තර ටිකක් තියෙනවා. ඒ ටික ඔයාලා බලා ගන්න. මෙන්න මෙතන තියෙනවා fill in the form කියලා. අන්න ඒක touch කරන්න. touch කරාට පස්සේ අපිට පුළුවන් මේකේ form එක පුරවලා මේකට සහභාගී වෙන්න. ඉස්සෙල්ලාම මෙන්න මෙතන තියෙනවා check your Kucoin ID කියලා තියෙනවා. මෙතන මේ විදිහට ගිහිල්ලා මේ ID එක දෙන්න තියෙනවා. හරිද? මෙතන ඔයාලගේ Kucoin exchange site එකට ගිහිල්ලා app එකට ගිහිල්ලා
මෙන්න මෙතන ප්‍රොෆයිල් අයිකන් එක තියෙනවා උඩ වම් පැත්තේ උඩම. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කළා මෙන්න මෙතන තියෙනවා UID කියලා. අන්න ඒක මේ විදිහට කොපි කරගන්න. කොපි කරගෙන ආවිල්ලා මෙන්න මෙතන පේස්ට් කරගන්න. ඊට පස්සේ දෙවැනියට තියෙනවා your explorer profit rate එක. හරිද? ඒක සාමාන්‍යයෙන් ඔයා කැමති USD ප්‍රමාණයක් දාන්න. ඊට පස්සේ අපෙන් අහනවා අපේ profit rate එක. හරිද? මේක අපිට පුරවන්න ඕනේ 100ට ප්‍රමාණයක්. හරිද? මේක ඔයාලා 100ට කැමති ප්‍රමාණයක් දානවා. මේක 110ක් වගේ දානවා. ඊට පස්සේ මෙන්න මෙතන submit කියන එක දෙන්න. submit කියන එක දුන්නාට පස්සේ මේකට තියෙන your response with ඊට පස්සේ මෙන්න මෙතන thanks your response was submitted කියලා වැඩෙනවා. ඊට පස්සේ මේකට අපිට සහභාගීලා තියෙන මෙයාලා දෙන වෙලාවක මේක දෙයි. හරිද? ඒ කියන්නේ ඔය අපිට දෙන කාලය තියෙනවනේ ඔය අතරතුර තමයි මෙයාලා දෙනවා කියලා දෙන්නේ. ඊට පස්සේ ඔයාලා එන්න ඒක අයින් කරගන්න. ඊට පස්සේ එන්න දෙවෙනි ඔෆර් එක බලා ගන්න පුළුවන් මෙන්න මෙතන Kucoin second offer කියලා. අන්න එතන තියෙනවා link එකක්. අන්න ඒ link එක ටච් කරගන්න. ඊට පස්සේ ඒක ඕපන් කරගන්න. link එක ඕපන් කරලා මේ වගේ ආපුවම X Carnival Airdrop කියලා මේ වගේ පොඩි විස්තරයක් එක බලා ගන්න පුළුවන්. මෙතන මෙයාලා XCV coin ලක්ෂ 7ක් තමයි බෙදලා දෙන්නේ. පොඩි ප්‍රමාණයක් වගේ තමයි හම්බෙන්නේ. ඒක හම්බෙනකම් කියන්න බෑ. හරිද? එතකොට මෙන්න මේකේ ප්‍රශ්න වගේක් තියෙනවා. ප්‍රශ්න 6ක් තියෙනවා. 6න් 5කට මම උත්තර තියෙනවා. 6 වෙනි එකට තියෙන්නේ අපේ Kucoin එකේ ඇඩ්‍රස් එක දෙන්න. Kucoin එකේ UID එක තියෙන්නේ. මේ ටිකේ උත්තර ටික මම Telegram channel එකේ දාලා තියෙනවා. ඒකේ link එකයි ඔක්කොම මම මෙතන දාලා තියන්නම්. මෙන්න මේ post එකටම මම link එක add කරලා තියන්නම්. ඒක open කරලා ආපුවාම මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන උත්තර ටික මම මෙතන type කරලා තිනවා. ඊට අමතරව screenshot දාලා තිනවා. ඒ විදිහට බලාගෙන මේක fill කරගන්න තියෙන්නේ. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. පළවෙනි උත්තරේ ඉන්නේ NFT FI කියන එකයි DeFi කියන එකයි Metaverse කියන එක. ඊට පස්සේ දෙවෙනි එකට එන්නේ P2P protocol pool to C කියන එක. ඊපස්සේ මෙන්න මෙතන Ethereum BNB chain කියලා මම තෝරනවා. ඊට පස්සේ මෙතන හතරවෙනි එකට උත්තරේ එන්නේ මේක 7 කියන එක. ඊට පස්සේ පස්වෙනි එකට එනවා answer 3ක්. හයවෙනි එකට ඔයාලගේ මෙන්න මේ විදිහට ආයෙත් එන්න Kucoin එකට Kucoin එකට ගිහලා මෙන්න මෙතන උඩ ප්‍රොෆයිල් අයිකන් එක තියෙනවා. ඒක ටච් කරලා මෙන්න මෙතන UID කියන එක මෙතන කොපි කරගන්න තැනක් තියෙනවා. කොපි කරගෙන ඇවිල්ලා මෙන්න මෙතන පේස්ට් කරගන්න. මේ විදිහට පේස්ට් කරගෙන මෙන්න මෙතන submit කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන your response has been recorded කියලා වැටෙනවා. ඒ විදිහට මේක සම්පූර්ණ වෙනවා. මෙයාලා අපිට airdrop එකයි අර giveaway එකයි ලබා දෙයි. wallet එක wallet එකට ගිහිල්ලා මේ Kucoin එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.